මේ සැලරි එක ආපු දවසේ අපි එකතු වෙලා හැමෝම ස්ටාෆ් එකක් විදිහට අපි එකමුතු වෙලා එළියට ඇවිල්ලා කනවා චිකීස් කියන ඉන්දියන් රෙස්ටොරන්ට් එකේ මේ කන මොහොතේදී ඇත්තටම හිතන්න අල්ලන්නත් බෑ මේක නේද? තරම්ම රස්නේ. ඒක හොට් හොට් කෑම ටිකක් කන්න ඔන්න එන්න තියෙන පුළුවන් සුපිරිම තැන තමයි මේ චිකීස් කියන තැන. අපි අද ගත්ත ඇත්තටම කියනවා නම් බිරියානි ස්පෙෂල් එකක්, චාකෝල් චිකන් ස්පෙෂල් බිරියානි එකක් අපි ගත්තා. ඒ වගේම අපි තව එකක් ගත්තා චාකෝල් ස්පෙෂල් එකක්. ඒකත් ඒකෙද ඒකට එනවා ඇත්තටම කියනවා නම් මේ වගේ කුබුස්. මේ කියන්නේ මේ රටේ තියෙන හොඳම කෑමක් තමයි මේ කුබුස් කියන්නේ. මේ කුබුස් කියන්නේ ඇත්තටම හෙල්දි කෑමක්. ඉතින් මේ අපි ඔක්කොම අරගෙන දැන් ඔන්න දැන් අපි හැමෝම අනුභවයට පටන් ගත්තා. ඉතින් මං හිතන්නේ මේ කෑම වේල මං හිතන්නේ අපිට ලංකාවෙන් ගන්නවා නම් අපිට බොහෝම මිල අධික කෑම වේලක් වෙන්න පුළුවන්. නමුත් අපි මේ UAE රටේදී අපි මේ කෑම වේල කනවා ඇත්තටම ඩිරාම් 100ක් වෙන මිලකට. එතකොට අපිට මෙන්න කොලෙකුත් හම්බෙලා තියෙනවා. හරි මේක ඔයාලා ඔක්කොම බෙදලත් මෙන්න තවත් තියෙන භාගයක්. හැමෝම එකතු වෙලා දැන් අපේ රාත්‍රී භෝජනය අපි පඩි හම්බුන දවසක අපි හැමෝගෙම සැලරි හම්බුන දවසක අපි ගන්න එක විනෝදයක් තමයි මේක. ඉතින් මේකට අපි හැමෝම සහභාගී වෙලා අද ඉඳලා නෙවෙයි මේක කරන්නේ. දිගු කලක් සිට. දිගු කලක් සිට අපි මේ කරගෙන යන දෙයක්. නමුත් අද දවසේ මේ ජුලයි මාසයේදී අපිට ලැබුණු අපේ මාසික වැටුපෙන් අපි මාසික වැටුපෙන් තමා මේ අද කරන්නේ. ඉතින් බොහොම ස්තුතියි හැම දෙනාම එන්න එකතු වෙන්න කන්න මේක ඇවිල්ලා සුපිරි ඉන්දියන් සුපිරි කෑම වේලක්. එන්න එන්ජොයි කරන්න හැමෝම. හරි. ඉතින් මං මදිද? ඒක ඉවර කරාද? ඒක ඉවර කරාද? මනුස්සයාට කන්න දියා. කාටද? හොඳයි.